LSC හෂා ප්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ගෙනල්ලා තියෙන්නේ Facebook ගැන, Facebook ඔයාගේ page එක ගැන ගොඩක් වටිනා වීඩියෝ එකක්. ඉතින් ඔයාට තියෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන් app එකක් එහෙම නැත්නම් user කෙනෙක්, ඒ කියන්නේ user කෙනෙක් කියන්නේ ඔයාගේ member කෙනෙක්, එහෙමත් නැත්නම් ඔයාව follow කරලා ඉන්න page එකක්. ඔයාට මේ අය කරදරයක් වෙන්න පුළුවන්. ඉතින් මේ අයව ලේසියෙන් කොහොමද අපි block කරගන්නේ? block list එකට කොහොමද දාගන්නේ කියන එක Facebook අලුත් update එකත් එක්ක අපි මේක කොහොමද කරන්නේ කියලා මේ වීඩියෝ එකෙන් බලමු. LSC හෂා ප්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව මේ වීඩියෝ එකට යමු. ඉතින් කොහොමද ඔයාට කරදරයක් වෙන app එකක්, එහෙමත් නැත්නම් user කෙනෙක්, එහෙමත් නැත්නම් ඔයාට කරදරයක් වෙන page එකක් කොහොමද අපි නිවැරදිව block කරගන්නේ කියලා මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් යාළුවනේ LSC හෂා ප්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි දාන අලුත් වීඩියෝ එක YouTube tutorial එකක් තියෙනවා. ඒ වගේම YouTube channel එකක් කොහොමද පවත්වාගෙන යන්නේ කියලා තියෙනවා. YouTube වීඩියෝ එකක් SEO කරන විදිය තියෙනවා. Facebook page එකක් හදන විදිය, marketplace එකේ බඩු විකුණන විදිය යන ගොඩක් වැදගත් වටිනා වීඩියෝ රාශියක් මගේ channel එකේ තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ පෙළත් බලන්න. එහෙනම් අද වැඩේ අපි පටන් ගමු යාළුවේ. මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ඔයාගේ browser එකකින් log වෙන්න මෙන්න මේ විදිහට ඔයාගේ Facebook page එකට. ඉතින් යාළුවනේ LSC හෂා ප්‍රෝ Facebook page එකත් අනිවාර්යයෙන්ම follow කරලා තියාගන්න. YouTube වල නිතරම ඉන්නේ නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම follow කරලා තියාගන්න Facebook page එක. මම දාන link එකෙන් ගිහිල්ලා එතකොට ඔයාට අවශ්‍ය දේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට interface එක ආපුවාම මේ interface එකේ කොටස් කිහිපයක් තියෙනවා. personal dashboard, මෙන්න මේ විදිහට ad center, create ad, settings, meta business site වගේ option කිහිපයක් තියෙනවා. එතනින් settings කියන option එක උඩ ඔයා click කරන්න. ඒ click කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාට එන්නේ. ඉතින් යාළුවේ ඒ interface එකත් ආවට පස්සේ ඒ interface එකෙත් මෙන්න මේ විදිහට පල්ලෙහාට option කිහිපයක් පෙළගස්සලා තියෙනවා. privacy, new page experiment, notification, link account. ඒ වගේ මම මෙතන පැහැදිලි කරලා තියෙනවා වාට link account. ඒ කියන්නේ Instagram, WhatsApp business account එක කොහොමද අපේ මේ page එකට link කරගන්න කියන එක මම වෙනම වීඩියෝ එකකින් කරලා තියෙනවා. page එකට ගිහිල්ලා බලන්න. ඉතින් එතන වෙනම option එක ඒ විදිහට මම කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන යාළුවනේ මේ option කිහිපයෙන් පස්සේ privacy කියන option එක උඩ ඔයා click කරොත් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ interface එකක්. මෙන්න මේ විදිහ එතනින් ඔයාට බලා ගන්න පුළුවන් privacy, Facebook page information, page tagging and tagging, publish post, blocking user story. මෙන්න මේ වගේ option කීපයක් ඔයාලට මෙහෙම බලා ගන්න පුළුවන් යාළුවේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ blocking user කියන එක උඩ මෙන්න මේ විදිහට click කරාම ඔයාට මෙන්න මේ විදිහේ blocking කියලා interface එකක් එනවා. එතන manage blocking කියන option එක තියෙනවා. එතන block user, block apps, block page ලෙස කොටස් තුනක් තියෙනවා. ඉතින් මෙතනින් block user කියන එක උඩ අපි click කරොත් මෙන්න මේ විදිහට edit කියන option එක ඇවිල්ලා අපිට user කෙනෙක්, ඒ කියන්නේ අපිට like කරපු user කෙනෙක් ඉන්නවා නම් එයාව block කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිව follow කරපු කෙනෙක් ඉන්නවා නම් followers-ලා ඉන්නවා නම් අපිව follow කරමින් ඉන්න අය ඉන්නවා නම් ඒ කට්ටිය අපිට කරදරයක් නම් අපිට මේ option එකෙන්
බ්ලොක් කරන්න පුළුවන්. ඉතින් අපි මේ උඩ ඔප්ෂන් එකකින් කරන විදිය බලමු. මේ විදිහට තමයි අනිත් ඔප්ෂන් එක. ඒ කියන්නේ followers ලවත් බ්ලොක් කරන්නේ මේ විදිහට. ඉතින් මේ විදිහට ඒ followers ගේ නම සර්ච් කරන්න. මෙන්න මේ විදිහට ඒ followers ඔයාට මෙන්න මේ විදිහට එනවා. ඉතින් මේක මගේ page එකක්මයි. මගේ account එකක් නිසා මෙතන blocking කියන option එක උඩ දුන්නොත් මෙයාව block වෙලා add වෙනවා. ඊට පස්සේ අපි බලමු block apps කියන option එක. මේ block apps කියන option එකේදීත් එතන add to block list කියන option එක තියෙනවා. මෙතන plus mark එක ඔයාලට click කරොත් app එක මෙන්න මේ විදිහට search කරපුවොත් ඔයාලට එනවා. ඉතින් එතනින් ඔයා අදාළ දේ සර්ච් කරලා දෙන්න. ඒකත් අර විදිහටම තමයි. ඊට පස්සේ block pages කියන option එක උඩත් click කරොත් edit කියන option එක උඩ click කරනවා. මෙන්න මෙතන plus mark එක උඩ click කරාපුවාම ඔයාට බලා ගන්න පුළුවන් option එක. ඉතින් මෙන්න මේ විදිහට පල්ලහැට මේක ඇවිල්ලා මෙතන block කියන option එක උඩ දෙන්න පුළුවන්. ඒ දුන්නාම යාළුවනේ මෙයක් block වෙලා යනවා. ඉතින් මෙන්න මේ ටික තමා blocking ගැන block කරන්න තියෙන blocking යන option එක ගැන පැහැදිලි කරන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ LSC හෂා බ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා මේ වීඩියෝ එකටත් like එකක් දාන්න, comment එකක් දාන්න, ඔයාගේ නොදන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් යාළුවනේ අනිවාර්යෙන්ම අපේ Facebook tutorial එකක් වෙනම තියෙනවා, YouTube tutorial එකක් වෙනම තියෙනවා. ඒ වගේම තමයි Gmail ගැනත් tutorial එකක් වෙනම තියෙනවා. ඒ වගේම unboxing ගැන, ඒ කියන්නේ අලුතෙන් release වෙන phone ගැනත් reviews කරලා තියෙනවා. ඉතින් යාළුවේ ඔයා අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මම ඔයාලට මම දන්න හැමදේම කිසිම අස්සක් මුල්ලක් නැර හොඳින් කියලා දෙනවා. ඉතින් එහෙනම් තවත් අපි අලුත් වීඩියෝ එකකින් සෙට් වෙන තෙක් ඔයාලට සුබ දවසක්.